රුපියල් 37000කට හදපු low budget gaming PC එක. ඉතින් ඕගොල්ලන්ට සුබ දවසක් කියලා පිළිගන්නවා. අද මම ඉන්නේ සුපුරුදු පරිදි කඩවත MSK ආයතනයේ. ඉතින් මේ දවස්වල ගොඩක් දෙනා අපිට කමෙන්ට්ස් වලින් ඒ වගේම WhatsApp message වලින් අහපු දේවල් තමයි low budget build එකක් කරන්න නැද්ද කියන එක. ඉතින් ඔයා වුණත් බලන්න ඇති සාමාන්‍යයෙන් වෙනදට SLPCLK channel එකෙන් මම අනිවාර්යයෙන්ම low budget build එක තුනක් දානවාමයි මාසෙකට. නමුත් පසුගිය මාසයක කාලයක් පුරාවටම low budget PC builds channel එකට අපිට අන්තර්ගත කරන්න බැරි වුණා. ඒකට තියෙන ප්‍රධානම හේතුව තමයි මේ කොවිඩ් කාලයෙන් පසුව ඇතිවෙච්ච පරිගණක කොටස් වල නැත්තම් අපි ගත්තොත් දෘඩාංගවල හිඟය. ඉතින් ඒක ඉතාමත් දැවැන්ත හිඟයක් බවට පත් වුණා. ඒකට හේතුව ආ දන්නවා බ්‍රෑන්ඩ් නිව් පාර්ට්ස් උනත් තාම හොයාගන්න අමාරුයි. ඉතින් MSK ආයතනයේට VGA තොගයක් යූස් ලැබුණා. මම ඔයාලට මේ වීඩියෝ එකත් අරන් එනවා. නැත්නම් මේ වීඩියෝ එක දානකොට අරන් ඇවිල්ලා ඇති. ඉතින් අන්න ඒ නිසා තමයි අපිට බජට් PC builds නැවත කරන්න හැකියාව ලැබුණේ. මොකද VG එකක් නැතුව PC එකක් බජට් කරන්න හරි අමාරුයි. ඒකට හේතුව අපි මේ වගේ යූස් කරපු පාර්ට්ස් වලින් PC එකක් හදලා සාමාන්‍යයෙන් රුපියල් 20000 25000 VG එකක් දැම්මොත් එතන තියෙන බජට් කියන කතන්දරේම සම්පූර්ණ නැති වෙනවා. ඉතින් නැවතත් රුපියල් 37000 නැත්නම් අපි ගත්තොත් එහෙම රුපියල් 50000කට අඩුවෙන් බජට් බිල්ඩ් කරන්න දැන් අපිට හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් ඒකෙන් අරන් එන මම පළවෙනි බිල්ඩ් එක තමයි මේ ඕගොල්ලන්ට මේ විදියට මේ පේන්න තියෙන්නේ. ඉතින් රුපියල් 37000ක වගේ ලෝ බජට් එකකට PC එකක් හදන්න පුළුවන්ද? දෙවෙනි ප්‍රශ්නේ තමයි ඒකේ ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්ද කියන එක තමයි ගොඩක් අයට දැන් ඊළඟට එන ප්‍රශ්නේ. ඉතින් ඕගොල්ලන්ට වර්තමානයේ සාමාන්‍යයෙන් YouTube එකෙන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙලා ඇති. බජට් බිල්ඩ්ස් කියන එකේ සාමාන්‍යයෙන් යථාර්ථය කියන එක. ඉතින් සාමාන්‍යයෙන් අපි බජට් එකක් කියලා කිව්වම බොහෝ විට ගොඩක් අය හිතන්නේ රුපියල් ලක්ෂය කියන සීමාව. නමුත් ලක්ෂයක් තියෙන කෙනෙක්ට බජට් එකක් කියන වචනේ ඇත්ත අර්ථය වටහා ගන්න බෑ. සාමාන්‍යයෙන් මම ගෙන බජට් සීමාව තමයි රුපියල් 50000 හෝ ඊට වඩා අඩුවෙන්. ඉතින් අපි බලමු මේ බිල්ඩ් එක මම කොහොමද ඔයගලන්ට අරන් එන්නේ කියලා. ඉතින් මම අද මේ බිල්ඩ් එකට ප්‍රධාන වශයෙන් යොදාගන්නේ i3 3rd gen processor එකක්. ඉතින් Free Fire ඒ වගේ අපි ගත්තොත් එහෙම PUBG වුණත් සාමාන්‍යයෙන් මොබයිල් එක ලැග් නැතුව ප්ලේ කරගන්න පුළුවන් සාමාන්‍ය මේ i3 3rd gen processor එකක් එක්ක මම මේ හදන බිල්ඩ් එක. ඉතින් ඔයාලට පැහැදිලි වෙයි මෙන්න මේ ආකාරයට මම මේකට යොදා ගන්නවා i3 තුන්වෙනි ජෙනරේෂන් එකේ processor එකක්. ඉතින් මේක සාමාන්‍යයෙන් normally gaming වලට ගොඩාක් හොඳ processor එකක්. එහෙම අපි අර වචනට කියන all is gold කියලා. ඉතින් එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද core to quad core to duo වලින් game ගහපු කට්ටිය අදටත් ඇති. ඉතින් ඒගොල්ලෝ දන්නවා i3 3rd gen කියන්නේ තව ඉස්සරහට කොච්චර performance ද කියලා. ඒ වගේම මුලින් මතක් කරන්න ඕනේ දැන් සමහර අය හිතන් ඉන්නවා මේ line up එකේ i3 තමයි මුලින් ආවේ කියලා. ඒකත් වැරදි. i7 i5 තමයි ළඟට i3 වෙන්නේ. ඒ නිසා ඒකේ 3rd gen එකත් ඒ පිළිවෙලටම ආවම මේකේ සාමාන්‍යයෙන් හොඳ performance එකක් කෙනෙක්ට ගන්න පුළුවන්. ඉතින් මේකට අපි යොදා ගන්නවා H61 motherboard එකක්. ඉතින් බජට් කරන්න ඕන නිසා තමයි මේක අපි යොදාගන්නේ. ඉතින් මෙතන තියෙන එකම ප්‍රශ්නයකට වෙලා තියෙන්නේ ඉතින් මේකේ RAM slots දෙකක් පමණක් අන්තර්ගත වීම. ඉතින් මේකට 16GB RAM වගේ ඔයාලට යොදා ගන්න පුළුවන් නම් වඩා හොඳයි. මොකද ගේමින් වලදී සාමාන්‍ය 16GB RAM වගේ තියෙනවා නම් ඔයාලට ලොකු performance එකක් ගන්න පුළුවන් හින්දා. ඉතින් මේ motherboard එක සාමාන්‍ය low budget motherboard එකක් විදියට H61 අපි Foxconn brand එක තමයි මේකට යොදාගන්නේ. ඉතින් ලොකු performance එකක් ගන්න පුළුවන් board එකක් මේක මම අද ඉදිරිපත් කරන්නේ. ඉතින් ඒ වගේම අපි මේකට කූල් එකක් වෙනම randomly use කරනවා. මෙන්න මේ ආකාරයෙන් Intel කූල් එකක්. ඒකත් මම මෙන්න මේ ආකාරයෙන් ඔයගලන්ට පැහැදිලිව පැත්තකින් තියන්නම්. ඉතින් මම මේකේ ඔයගලන්ට පැහැදිලිව කිව්වා මම යොදාගන්නේ මේකට 8GB RAM එකක් විතරයි. ඒකට හේතුව තමයි සාමාන්‍යයෙන් බජට් කරන්න අවශ්‍ය නිසා මම 8GB RAM එකකට යනවා. නැත්තම් මේකේ dual channel වාසිය ගන්න ඔයාලට 4GB RAM දෙයක් වුණත් මේකට use කරන්න පුළුවන්. නමුත් මම මෙගාහර්ට්ස් 1666
8GB RAM තනි කිට් එකක් මම තනි සිංගල් RAM එකක් මේකට මම යූස් කරනවා. ඉතින් තව කෙනෙක්ට කවදා හරි 8GB RAM එකක් තව පාවිච්චි කරලා මේක ඩුවල් channel වාසියක් ලබාගෙන 16GB කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා 8GB විතරක් පාවිච්චි කරන්න ඉන්නවා නම් වඩා හොඳයි 4GB දෙකක් යූස් කරනවා නම්. ඉතින් මම 8GB RAM එකක් DDR3 මේකට යූස් කරනවා. ඉතින් ඊළඟට දැන් ඕගොල්ලන්ට මම කියන්න යන්නේ මොකද්ද? මම මේකට යොදා ගන්න VG එක. GIGABYTE brand එකේ GTX 1650 නැත්නම් GTX 650 කාඩ් එකක් තමයි යොදා ගන්න. ඉතින් GTX 650 කාඩ් එකක් තමයි මම මේකට යොදා ගන්නේ 1GB කාඩ් එකක්. ඉතින් මේ GTX 650 අපි කතා කරොත් එහෙම මොබයිල් ඉමිටේටර් ගේම්ස් වල PUBG, Free Fire වුණත් ඕගොල්ලන්ට ලැග් නැතුව ප්ලේ කරගන්න පුළුවන්. ඒ වගේම PC ගේම්ස් ගැන ගත්තොත් එහෙම දැන් අපි channel එකේම live stream අරන් ආව PC ගේම්ස් වුණත් කොච්චර ප්‍රමාණයක් මේ VG එකේ ප්ලේ කරගන්න පුළුවන්ද කියලා දන්නවා. දැන්ටමත් දන්නවා ඇති. ඉතින් 2013 14 වගේ මෑත කාලෙකදී ආපු ගේම්ස් ඒ වගේ කාලෙකදී ආපු ගේම්ස් ගොඩාක් හොඳට ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් PC එකක් යූස් කරන බිගිනර් කෙනෙක්ට ගොඩාක් වැදගත් වෙන VG එකක් තමයි මේ GTX 650 1GB VG එක. ඉතින් මේකත් එක්ක i3 හොඳට මැච් වෙනවා. ඒ වගේම තව ඔයාට ටික කාලෙකදී අවශ්‍ය නම් 6060 අපි අතොත් එහෙම 660 කාඩ් එකක් 660 කාඩ් එකකට ඔයාට යෑමේ හැකියාවක් තියෙනවා 2GB එකට අප්ග්‍රේඩ් වෙන්න පුළුවන්. ඉතින් ඊළඟට ස්ටෝරේජ් පැත්තට යමු වුණොත් එහෙම Western Digital 500GB හાર્ඩ් එකක් තමයි අපි මේක යූස් කරන්නේ ඔයගොල්ලන්ට. ඉතින් SSD එකක් දාන එක සාමාන්‍යයෙන් බජට් කරන්න තියෙන ප්‍රශ්නේ හින්දා මෙතෙන්ට අපහසු වුණත් ඔයාට දෙන බජට් එක අනුව ඔයාට පුළුවන් shop එකට ඇවිල්ලා ඒ දේවල් තීරණය කරන්න. ඒ නිසා normal 500GB හાર્ඩ් එකක් SATA හાર્ඩ් එකක් අපි මේකට යූස් කරනවා. ඊට පස්සේ මේකේ අපි පවර් කරන්න සාමාන්‍ය 450 watt power supply එක සාමාන්‍යයෙන් මේකට හොඳටම ප්‍රමාණවත්. අපේ VG එකට සාමාන්‍ය 1 pin එකක් පමණක් අන්තර්ගත වෙන නිසා ඉතින් මේ power supply එක අපි random brand එකකින් power supply එක යොදා ගන්නවා මේ PC එක power up කරන්න. ඊට පස්සේ අපි කේසින් එක පැත්තට යමු වුණොත් එහෙම මේක golden field brand එකේ න කේසින් එකක්. ඉතින් ගොඩක් අය අපෙන් අහන දෙයක් තමයි ඉතින් කේසින් වලද මේ ඔප්ටිකල් ඩ්‍රයිවර් එකක් කනෙක්ට් කරන්න බැහැ. නැත්නම් CD ROM එකක් කනෙක්ට් කරන්න බැහැ. මොකද හැමෝටම තාම පෙන් වලින් Windows දානවා කියන එක පුරුදු දෙයක් නෙමෙයි. ඒ නිසා ගොඩක් අය පුරුදු වෙලා ඉන්නේ CD එකක් භාවිතාවෙන් මේ Windows දැමීම සහ software CDs භාවිතා කරලා ඒ software run කරගන්න. ඒ නිසා writer එකකුත් use කරන්න පුළුවන්. නැත්නම් DVD ROM එකකුත් use කරන්න පුළුවන්. මේ golden field එකේ mesh casing එක අපි යොදා ගන්නවා මේ build එකට. ඒකටම තව DVD writer එකකුත් අපි යොදා ගන්නවා මේ ආකාරයට. ඒ වගේම මේකට පොඩි අලංකාරයක් අරන් එන්න මෙන්න මේ වගේ RGB fans 3ක් මම මේකට යොදා ගන්නවා මෙන්න මේ ආකාරයෙන්. ඉතින් මෙන්න මේ විදිහට හැඩ වෙච්ච PC එකක් තමයි ඔයාලට රුපියල් 37000ක් වගේ low budget එකකට අපි අරන් ආවේ. ඉතින් අපි බලමු මේ PC එක build වෙන විදිය.
ඉතින් guys මේ තියෙන්නේ ඔයගොල්ලන්ට අපි පිළියෙල කරපු i3 3rd gen low budget PC build එක. ඉතින් අපි මේ කේසින් එකට මෙන්න මේ විදිහට වෙනම මම ඔයාලට කලින් කිව්වා වගේ RGB fans තුනක් high කරා. ඉතින් RGB වෙනම අපි fans high කරන්නේ ලස්සනට වගේම හොඳ කූලින් එකක් මේ කේසින් එකට ලබා ගන්න ඕන නිසා. ඉතින් මෙන්න මේ විදිහට අපි රුපියල් 37000ක් වගේ බජට් එකකට ඔයාට සාමාන්‍යයෙන් දැනට ආපු අපි කතා කරොත් එහෙම ටිකක් පරණ ගේම්ස් අපි කතා කරොත් 2013 14 මේ කාලවකවානු GTA V වගේ ගේම්ස් සාමාන්‍යයෙන් ගොඩක් හොඳට ප්ලේ කරගන්න පුළුවන් PC build එකක් තමයි මේ හදලා තියෙන්නේ. ඉතින් මේකට අවශ්‍ය කොටස් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන් තව බජට් එක කට් කරගන්න හෝ තව වැඩි කරලා performance වැඩි කරගන්නත් පුළුවන්. ඒකට ආයතනය අමතන්න පුළුවන් මම පහත දාන ටෙලිෆෝන් නම්බර්ස් තුලින්. ඒ වගේම ඔයාලටම කොටේෂන් එකක් හදාගන්න පුළුවන් වෙබ්සයිට් එක යූස් කරලා. මොකද කෝල් කරනවට වඩා ඒක ගොඩක් වටිනවා. මොකද සමහරවිට ආයතනයේ බිසි වෙලාවට ෆෝන් ආන්සර් කිරීමට යම් ප්‍රශ්න තියෙන නිසා ඒගොල්ලොම අපිට ප්‍රකාශ කරා ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් එකෙන් කොටේෂන් එකක් හදලා ඒක WhatsApp කරන්න කියලා. ඉතින් මෙන්න මේ කරුණු මතක තියාගෙන මේ වගේ PC build එකකින් නැවතත් අපි හමු වෙමු.